තායිවානයට අයත් දීවර නෞකාවක් දික්කෝවිට දීවර වරායට පැමිණීමත් සමග එම වරායේ දීවරයින් විරුද්ධතාවක නිරත වුණා. දීවරයින් එහිදී පෙන්වා දුන්නේ අදාළ දීවර නෞකාවේ මසුන් මෙරටට ගොඩ බෑමෙන් තම වෘත්තියට බලපෑම් එල්ලවන බවයි. දික්කෝවිට දීවර වරාය ඉදිරිපිටදී මෙම විරෝධතාවය ආරම්භ වූයේ අද පසරු 5ට පමණ. එහිදී දීවරින් රජයෙන් ඉල්ලා සිටියේ විදේශීය යාත්‍රාවලට මෙරට දීවර වරායන් වල නැංගුරම් ලෑමට අවසර ලබා නොදෙන ලෙසයි. තායිවාන නෞකාව දික්කෝවිට වරායට පැමිණීම සම්බන්ධයෙන් විරෝධතාව අතරතුර දීවරයින් කළමනාකාරවරයාගෙන් තොරතුරු විමසූ අතර එහිදී උණුසුම් තත්ත්වයක් ද ඇති වුණා. මේ අතර ජාතික දීවර සහයෝගිතා ව්‍යාපාරය අද වවුනියාවේදී ප්‍රවෘත්ති සාකච්ඡාවක් පැවැත්වුවා. ඔවුන් එහිදී පැවසුවේ ඉන්දිය දීවරයින් මෙරට මුහුදු සීමාව ආක්‍රමණය කිරීම වැළැක්වීමට රජය පියවර ගත යුතු බවයි. ගරු ජනාධිපතිතුමා 15 වෙනිදා ඉන්දියාවේ ගරු අගමැතිතුමා සමග සාකච්ඡාවකට යනවා නම් ඒ සාකච්ඡාවේදී අවධාරණයෙන් කතා කළ දෙයක් තියෙන්නේ අපේ මුහුදු සීමාවට මේ විනාශකාරී ආම්පන්න ගෙනීම මේ පිළිබඳව කරුණු පැහැදිලි කර දීම රජයට බාරයි.